Hi beauties! ඔන්න අද මම ඔයාලට අරගෙන ආවේ super anti aging cream එකක්. ඔයාලට මතක ඇතිනේ මගේ කලින් වීඩියෝ එකක් තිබ්බා cucumber පාවිච්චි කරලා anti aging cream එකක් හැදුවා. ඒකෙන් ප්‍රතිඵල ගත්ත ගොඩාක් අය ඉන්නවා. ඒක හදලා පාවිච්චි කරපු ඔයාලා නම් ඒක කොහොමද කියලා දන්නවා ඇතිනේ. මේකත් ඒ වගේම ඊටත් වැඩිය advanced cream එකක්. ඔයාලට මේ පේනවා වගේ cucumber පාවිච්චි කරලා තියෙනවා. ඒ කියන්නේ මම මෙතනදී පාවිච්චි කරලා තියෙන්නේ කොළ පාට පිපිඤ්ඤා එක, ඒ වගේම watermelon. මේ රතු කොමඩු එක අපිට හොයාගන්න ලේසියිනේ. ඔයාලට කැමති පිපිඤ්ඤා జాතියක් මේකට පාවිච්චි කරන්න පුළුවන්. මේ විදියට මම කොමඩු යුෂ එකයි පිපිඤ්ඤා යුෂ ටිකයි හොඳට බ්ලෙන්ඩ් කරලා යුෂ ටික පෙරාගෙන තියෙනවා. ඔයාලත් ඒ විදිහටම කරගන්න. මෙම කොමඩු සහ පිපිඤ්ඤාවල 90%ක්ම ජලය පවතින හින්දා අපේ සමේ තෙතමනයත් ඒකින් හොඳින් ආරක්ෂා වෙනවා. ඒ වගේම මේ වගේ විටමින් A, B6 විශේෂයෙන්ම විටමින් C ගොඩාක්ම අන්තර්ගත වෙලා තියෙන හින්දා සමට ගොඩාක්ම හිතකරයි. ඒ වගේම රතු කොමඩු වල තියෙන ග්ලයිකොපීන් කියන ඇන්ටිඔක්සිඩන්ට් එක මගින් අපේ සමේ වියපත් බව නැති කරලා අපේ සමට තරුණ පැහැපත් පෙනුමක් ලබා දෙනවා. එහෙනම් අපි ඉක්මනටම ක්‍රීම් එක හදාගමු. මම මුලින්ම මේ විදියට ඇලෝවෙරා ජෙල් හැන්දක් ගන්නවා. එයට අපි කලින් සකසාගත්ත වෝටර්මෙලන් ජූස් එකෙන් හැඳි භාගයක් දාගන්න ඕනේ. මේ විදිහට හැඳි භාගයක් විතර දාගෙන හොඳට කලවම් කරගන්න ඕනේ. ටික ටික දාගෙන මම ඔයාලට කලින් කියන්නෙත් එහෙමනේ ඉස්සෙල්ලම පොඩි ප්‍රමාණයකින් දදා ක්‍රීම් එක වගේ හදාගන්න කියලා. හොඳට මික්ස් වෙන්න ඕනේ හින්දා තමයි එහෙම කියන්නේ. මේ විදිහට ටික ටික දාලා හොඳට කලවම් කරගන්න. ඉන්පසුව පිපිඤ්ඤා ඒ ප්‍රමාණයම උගල ගන්න හැඳි භාගයක්. මේක කොළ පාටට පේන්නේ මම මෙතනදී පාවිච්චි කරේ කොළ පාට පිපිඤ්ඤා එක. ඔයාලට කැමති පිපිඤ්ඤා జాතියක් පාවිච්චි කරන්න පුළුවන්. විශේෂයෙන් සුදු පාට එක පාවිච්චි කරත් ඒකේ කිසිම ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. ප්‍රතිඵලයේ කිසිම ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. මෙහිදී ඔර්ගැනික්ම දේවල් පාවිච්චි කරන්න පුළුවන් නම් වඩා හොඳයි. මොකද අපි හදාගන්න දේවල් වල ප්‍රතිඵල 100%ක්ම එතකොට අපිට ගන්න පුළුවන්. මෙතනදී මම පොල් තෙල් ස්වල්පයක් භාවිතා කරනවා. 0.34ක්. මෙන්න මේ ප්‍රමාණය. ඔයාලටත් මේක දාගන්න පුළුවන්. පොල් තෙල් කියන්නේ අපේ ස්කින් එකට ගොඩාක්ම පෝෂණය සපයන දෙයක්. පොල් තෙල් කියන්නේ අපේ හමට ගොඩාක්ම පෝෂණය සපයන ගොඩාක් හොඳ තෙල් වර්ගයක්. මෙතනදී මම ඔයාලට පේනවා ඇති ලැවෙන්ඩර් ඔයිල් ටිකකුත් ඊට එකතු කරගත්තා. මෙතන ඔයාලට ඒක නැත්නම් ප්‍රශ්නයක් නැහැ. තියෙනවා නම් ඒක යොදා ගන්න. ලැවෙන්ඩර් ඔයිල් එකනොත් සමට පෝෂණයක් ලබා දෙනවා. ඔන්න දැන් අපි අපේ ක්‍රීම් එක හදලා ඉවරයි. ඇන්ටි ඒජින් ක්‍රීම් එක ඔයාලා හැමෝටම පාවිච්චි කරන්න පුළුවන්. විශේෂයෙන්ම අපේ හමේ තියෙන රැලි ගතිය අඩු වෙලා හැම තරුණ පෙනුමක් ලබා දෙනවා මේ ක්‍රීම් එක මගින්. මම කියනවට වැඩිය ඔයාලා මේක හදලම බලන්න මොන වගේද ඔයාලට දැනෙන්නේ කියලා. මොකද මේක මම පාවිච්චි කරපු හින්දා අනිවාර්යයෙන්ම මම දන්නවා මේකේ මොන වගේ ප්‍රතිඵල ලබා දෙන සුපිරි ක්‍රීම් එකක්ද කියලා. එහෙනම් ඉතින් ඔයාලට තවත් ලස්සන රහසක් අරගෙන එන්නම්. ගිහින් එන්න. බයි.